ඩිජිටල් මාකටිං කියලා කියන්නේ ඇත්තටම හරියම සරලව කතා කරොත් ඩිජිටල් මාකටිං කියලා කියන්නේ ව්‍යාපාරයක goals. එහෙම නැත්නම් ව්‍යාපාරයක තියෙන අරමුණු ඉෂ්ට කරගන්න, එහෙම නැත්නම් ව්‍යාපාරයක තියෙන ප්‍රොඩක්ට් එකක් හෝ සර්විස් එකක් ප්‍රොමෝට් කරගන්න ඩිජිටල් channels use කරන එක තමයි ඩිජිටල් මාකටිං කියලා කියන්නේ. මේක චුට්ටක් ඇඩ්වාන්ස් විදිහට කතා කරනවා නම් අපි ඩිජිටල් මාකටිං එහෙම නැත්නම් ඔයගලන්ට හිතෙන්න පුළුවන් ඕකම තමයි ටීවී එකේ ඇඩ් එකක් දාලා වුණත් අපි කරන්නේ, පත්තරේ ඇඩ් එකක් දාලා වුණත් අපි කරන්නේ ඕකම තමයි කියලා. නමුත් අපි මෙතනදී මේ ඩිජිටල් මාකටිං කියන එකේදී ඩිජිටල් channels වල තියෙන විශේෂත්වය තමයි ඩිජිටල් channel එකක් හැමතිස්සෙම targeted, well targeted, ඒ වගේම measurable and interactive කියලා අපි කතා කරනවා. මම ඒ තුන පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. targeted කියලා කියන්නේ ඔයාට හරියටම targeted customer audience එකකට ඔයාගේ marketing communications use කරන්න පුළුවන්. අනිත් ඒ තමයි ඇත්තටම කිව්වොත් measurable කියන එක. කී දෙනෙක් ඔයාගේ advertisement එක දැක්කද? කී පාරක් ඔයාගේ advertisement එක දැක්කද? එහෙම නැත්නම් advertisement එක දැකලා කී දෙනෙක් ඔයාට message කරාද? කී දෙනෙක් ඔයාගේ link එක click කරාද? මේ විදිහට ඔයාලට measurable digital channels තමයි ඔයා ළඟ තියෙන්නේ. එතකොට මේක ඇත්තටම අර use of digital channels කියද්දී මම මුලින්ම සරලව කියලා ඒක චුට්ටක් ඇඩ්වාන්ස් විදිහට කතා කරේ. මේකේ තියෙන depth එක ඔයාට තේරෙන්න ඕනේ හින්දා. අනිත් දේ තමයි interactive digital channels කියන එක. interactive digital channels කියන එකේදී කතා කරන්නේ ඇත්තටම කිව්වොත් අපිට interact වෙන්න පුළුවන් දේවල්. අපේ Facebook page එක, Instagram page එක, YouTube එකක් තියෙනවා නම් ඒක, ඊට පස්සේ අපිට message කරන්න විදියක් තියෙනවා නම් ඒ විදිහට මෙන්න මේ channels වලදී හැමතිස්සෙම two-way communications, ඒ වගේම customer ඒකට react කරන්න කොයි විදිහටද කියන මේ හැමදේම බලන්න පුළුවන්. ගොඩක් කෙනෙක්ට හිතෙනවා Facebook වල ඇඩ් එකක් දාන එක තමයි ඩිජිටල් මාකටිං කියන්නේ කියලා. හැබැයි ඩිජිටල් මාකටිං කියලා කියන්නේ ඊට වඩා ගොඩක් වෙනස් පුළුල් දෙයකට. එතකොට මේ බ්‍රෝඩ් ඒරියා එකක් තමයි ඩිජිටල් මාකටිං වල කියන්නේ. ඒකේ තියෙන පොඩි කොටසක් තමයි ඇත්තටම Facebook එකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හෝ Facebook එකේ පෝස්ට් එකක් කියලා කියන්නේ. ඩිජිටල් මාකටියර් කෙනෙක් කියන්නේ කවුද කියන එක අපි දැන් කතා කරමු. ඒතර ඩිජිටල් මාකටියර් කෙනෙක් කියලා කියන්නේ මේ ඩිජිටල් channels යොදාගෙන බ්‍රෑන්ඩ් එකට awareness ඇති කරන්න, organization එහෙම නැත්නම් ඔයාගේ company එක promotions කරන්න, එහෙම නැත්නම් ඔයාගේ company එකේ ඔයාගේ brand එකට අදාළව inquiries generate කරන්න. අන්තිමට ඔයාගේ sales වැඩි කරන්න. මෙන්න මේ හැම දෙයකම responsible වෙන කෙනා තමයි අපි digital marketer කෙනෙක් කියලා හඳුන්වන්නේ. එතකොට digital marketer කෙනෙක් කියලා කිව්වම එයා ඇත්තටම කිව්වොත් අර full responsibility එක දානවා ආයතනයේ තමන්ගේ ආයතනයේ digital channels ගැන. මම හිතනවා salaries ගැන කතා කරන එකත් important කියලා. ඇත්තටම සාමාන්‍යයෙන් ගොඩක් හොඳ salary එකක් ගන්න පුළුවන් area එකක් තමයි digital marketing. ඒ වගේම digital marketing කියලා කියන්නේ ලොකු demand එකක් තියෙන area එකක්. එතකොට ගොඩක් agencies, ගොඩක් ලොකු multinational companies, ඊට පස්සේ ඔයා freelancer කෙනෙක් විදිහට වැඩ කරනවා නම් freelance websites හරහා එක projects අරගෙන මෙන්න මේ විදිහට ඔයාට earn කරන්න පුළුවන්. ඔයාට digital marketing strategist කෙනෙක්, social media manager කෙනෙක් විදිහට වැඩ කරන්න පුළුවන් යම් brands වලට. ඕගොල්ලෝ search කරලා බැලුවොත් එක platform වල තියෙනවා project වලට pay කරන දේවල්, එහෙම නැත්නම් යම් මාසයකට pay කරන දේවල්. ඒ විදිහට ඉතින් දැන් අපි ව්‍යාපාරයක පවා අපි දැකලා තියෙනවා entry level එකේදී එහෙම නැත්නම් අවුරුද්දක් දෙකක experience එකක් එක්ක ඔයාට මාසිකව 60000ක් 80000ක් මේ විදිහේ entry level, ඒ කියන්නේ ඇත්තටම අර අවුරුද්දක experience එකක් ඇතුව ඔයාට යනවා නම් ඔයාට ඒ විදිහේ salary එකකින් පවා පටන් ගන්න පුළුවන්කම තියෙනවා digital marketing වලදී. ඇත්තටම දැනට market එකේ ඉන්නවා revenue share එකට වැඩ කරන. එහෙම නැත්නම් e-commerce managers-ලා ඉන්නවා revenue ඒගොල්ලන් ඇත්තටම කිව්වොත් අර allowance එකක් නෙමෙයි revenue share එකට වැඩ කරනවා. I think මොකද කිව්වොත් තමන්ට confidence එකක් තියෙනවා නම් මට මේ ව්‍යාපාරයේ revenue එක හදන්න පුළුවන් කියලා වය නැතුව revenue share එකට යන්න පුළුවන් නම් අන්න එතකොට ඇත්තටම කිව්වොත් අර earnings unlimited. ඔයා කොච්චරක් දුරට effort එකක් දෙනවද, කොච්චරක් දුරට ඔයා company එක grow කරනවද, අන්න ඒ අනුව ඔයාගේ income එකත් වැඩි වෙනවා වගේ දෙයක් තමයි මම කැමති suggest කරන්න මෙතනදී. digital marketing courses අර කිව්වත් වගේ ඇත්තටම හැමතැනම තියෙනවා. ඉතින් ඔයාට digital marketing course එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. YouTube එකේ පවා ඔයාට දෙයක් search කරලා ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ course එක කොහොමද ඇත්තටම තව course එකකින් different වෙන්නේ? එහෙම නැත්නම් මේ course එකේදී අපි specially achieve කරන්න බලාපොරොත්තු වෙන දේ, නැත්නම් අපි දෙන්න බලාපොරොත්තු වෙන දේ, offer කරන්න බලාපොරොත්තු වෙන දේවල් ගැන කතා කරොත් මේ course එක අපි හිතනවා
දේවල් points කීපයක් නිසා වෙනස් වෙනවා කියලා එක දෙයක් තමයි live teaching. මෙතනදී real time interact වෙන්න පුළුවන්. first session එකේදී ඔයගලන්ට හිතෙන්න පුළුවන් මේ ඉන්ස්ට්‍රක්ටර් නේද කතා කරේ කියලා. හැබැයි මේ අපි මේක කෝස් එකට ගියාට පස්සේ මේක ඩයිනමික් ක්ලාස්රූම් ස්ට්‍රක්චර් එකක් අපිට තියෙන්නේ. අපි එන්කරේජ් කරනවා conversations, අපි කැමති ප්‍රශ්න අහනවට, අපි කැමති real time interaction එකක් හදාගන්න අපේ ස්ටුඩන්ට්ස්ත් එක්ක. අදත් ප්‍රශ්න අහන්න අවස්ථාව දෙනවා තව විනාඩි 10යි. ඔව්. අනිත් දේ තමයි student based examples. ගොඩක් වෙලාවට මේ case එකේ මේ course එකේදී අපි යොදා ගන්න cases එහෙම නැත්නම් module එකේදී අපි යොදා ගන්න examples ගොඩක් වෙලාවට base කරන්නේ මේ ඔයගොල්ලෝ වැඩ කරන ස්ථාන එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ව්‍යාපාරයේ තියෙන දේවල්. මොකද එතකොට තමයි අපි හිතන්නේ ඔයාට relatable content එකක් ලැබෙනවා කියලා. එහෙම නැත්නම් relatable education එකක් ලැබෙනවා කියලා. අන්නේ හින්දා මේ student based examples තමයි අපි ගොඩක් වෙලාවට අපේ මේක register වෙන students ට අවශ්‍ය කරන විදිහේ examples එක තමයි අපි අපේ course එක develop කරන්නේ. අනිත් දේ තමයි අතටම කිව්වා වගේ අර certificate එකක් තියෙනවා. මේ certificate එක ඔයා course එක ඉවර කරලා අන්තිම දවසට ලැබෙන certificate එකකට වඩා restricted evaluation එකකින් real live course එක case study එකක් ඔයගලන්ට දීලා මේ course එක ඇතුළේදී ඒකෙදී අපි evaluate කරලා හරියට මේ වගේම assignment based evaluations කීපයක්ම කරලා තමයි අපි මේ course එකේ certificate එක දෙන්නේ සහ මේ course එක successful complete කරා කියන දේ ඔයගලන්ට ලැබෙන්නේ. ඉතින් ඒක නිසා අපි හිතනවා මේ course එක පොඩක් different කියලා. ඔයා වෙන වීඩියෝ එකක් බලනවට හෝ වෙන එහෙම evaluation method එකක් නැති course එකකට වඩා අනිත් දේ තමයි job entry. ඇත්තටම චුට්ටක් මට ජැක් ඇඩ් කරන්න දෙන්න. මොකද ඒක වැදගත්. දැන් ගොඩක් කම්පනිස් වලින් අහනවා එක්ස්පීරියන්ස්. ඒ කියන්නේ ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා අපි ඉපදෙද්දි එක්ස්පීරියන්ස් අරන් එන්න ඕනි කියලා. නමුත් එහෙම නෙවෙයිනේ. ඇත්තටම අලුතෙන් කියවට යන කෙනෙකුට එක්ස්පීරියන්ස් නැහැ. ඉතින් එක්ස්පීරියන්ස් නැති කෙනෙකුට මොනවද එක්ස්පීරියන්ස් කියලා අහුවම මේ කේස් ස්ටඩි එක පෙන්වන්න පුළුවන්. ඒ ලෙවල් එකට අපි ඕගොල්ලන්ව ගේනවා.